සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනද වගේම මගේ YouTube channel එකට ඔයාලම එකතු වෙලා ඉන්න Waruna Bro YouTube channel එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද YouTube channel එකේ channel art එක අපිම හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලට මගේ YouTube channel එකේ channel art එක layout එක ඔයාලට download කරගන්න පුළුවන්. වීඩියෝ description එකෙන් link එකකින් ගිහින් ඉතින් මේ channel art එක කියලා කියන්නේ ඔයාගේ YouTube channel එකේ banner එක සහ profile photo එකට දාලා විස්තර ටික. ඉතින් මේක හදාගන්න විදිය මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙනවා. වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඒ වගේම Waruna Bro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මම ලබා දුන්න layout එකෙන් ඔයාලට පුළුවන් edit කරලා ඔයාගේ විදියට ඔයාලට හදාගන්න. ඉතින් මේ තමයි මගේ profile photo එකේ අදාළ Photoshop වලින් open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. ඉතින් මේකේ මෙන්න මේ විදිහේ රවුම තියෙනවා. මේ රවුම ඇතුළේ තමයි මගේ logo එක. කියන්නේ මම logo එකක් පාවිච්චි කරන්නේ නැහැ. නම සහ මගේ ෆොටෝ එකක් තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. මේ රවුම ඇතුළේ තමයි මේ ටික තියෙන්නේ. මොකද YouTube එකේ පෙන්වන්නේ profile එක රවුමක් වගේ විදිහට. ඉතින් මේ විස්තර ටික පේන්න මෙහෙම හදාගන්නේ. ඒ වගේම මේ ෆොටෝ එකේ size එක මෙගා පික්සල් 400 තමයි width එක සහ height එක 400 විදිහට තමයි මම දාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලත් ඒ විදිහට දාගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේක විස්තර ටික මෙතෙන්ට ගියාට පස්සේ. width එක 400ක් පික්සල් සහ height එක මෙගාපික්සල් 400ක් තියෙනවා. resolution එක 72ක් විදිහට තමයි දීලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් layout එකට ගිහිල්ලා ඔයාගේ logo එක දාලා හදාගන්න. ඒ වගේම ඊට පස්සේ banner එක හදාගන්න එක. banner එක මගේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක මම ඔයාලට ඉස්සරහට හොඳට පැහැදිලි කරන්නම්. මේකේ මම මැද තමයි මගේ ෆොටෝ දෙකක් සහ channel එකේ නම ඒ වගේ සරලව ඇතුළත් කරගෙන තියෙන්නේ. මේ සම්පූර්ණ එකේ අපි අපේ channel art එක හදාගත්තොත් profile YouTube එකට ගියාට පස්සේ පෙන්වන්නේ නැහැ. මේ මැද තියෙන ටික තමයි අපේ YouTube app එකෙන් phone එකේ YouTube app එකෙන් ගියොත් පෙන්වන්නේ. ඊට අමතරව මේ සම්පූර්ණ මේ කොටස ඔයා desktop එකකින් PC එකකින් වගේ ගියොත් තමයි පෙන්වන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ YouTube channel එකේ නම සහ ඇතුළත් වෙන්න ඕන කරුණු ඔක්කොම ටික මේ මැද කොටුව ඇතුලේ ඇතුළත් කරොත් ඒක ඔයාගේ YouTube channel එකට එන ඕන කෙනෙක්ට ඉතා පහසුවෙන් බලා ගන්න පුළුවන්. නැත්නම් මේ සම්පූර්ණ කොටසේ ඔයාගේ channel එකේ විස්තර දැම්මොත් සමහරුන්ට ඒක බලා ගන්න පුළුවන් වෙන එකක් නැහැ. ඒක නිසා ඔයා මේ වීඩියෝ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා layout එක download කරගන්න. download කරගෙන ඒකට අදාළව ඔයා හදාගන්න. ඉතින් මෙන්න මේ විදිහේ layout එකක් තමයි ඔයා profile picture එකට අදාළව open වෙන්නේ Photoshop වලින්. මෙන්න මේ සුදු පාට කොටුව ඇතුළට වෙන්න ඔයාගේ channel එකේ logo එක enter කරගන්න. ඔයාට enter කරලා මේ සුදු කොටුව රවුම අයින් කරගන්න පුළුවන්. ඕන දෙයක් කරගන්න color change කරගන්න පුළුවන්. එහෙම කරලා ඔයා profile එක වාට හදාගන්න පුළුවන්. ඊට පස්සේ layout එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේ සුදු පාට කොටුවක් තියෙන මැදින් අන්න ඒක තමයි ඔයාගේ phone එකේ YouTube app එකෙන් පෙන්වන්නේ මෙන්න මේ ප්‍රමාණය විතරයි. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ channel එකේ නම ඒ වගේ විස්තර ටික ඒ සුදු පාට ඇතුළත පෙන්වන්නේ. ඒ වගේම මේ ලා කොළ පාට දෙපැත්තෙන් තියෙන තීරු දෙක පෙන්වන්නේ ප්‍රමාණය තියෙන්නේ tab එකක වගේ ප්‍රමාණයෙන්. ඊට පස්සේ දෙපැත්තෙන් තියෙන තද කොළ පාට ඒ ප්‍රමාණ දෙකත් පෙන්වන්නේ PC එකකින් desktop එකකින් ඔයා YouTube channel එකකට ගියොත් එහෙම පෙන්වන්නේ. ඊටු ටික දෙපැත්ත තියෙන කළු පාට ප්‍රමාණය ඔයා TV එකකින් මගේ YouTube channel එකට log වෙනවා නම් ඒ ටික පෙන්වන්නේ. නමුත් වැදගත් වෙන්නේ මේ සුදු පාට සහ ලා කොළ පාට සහ තද කොළ පාට ප්‍රමාණයන් විතරයි. ඒක නිසා ඔයා පුළුවන් තරම් සුදු පාට ප්‍රමාණය ඇතුලේ ඔයාගේ channel එකේ නම සහ ඔයාට දාන්න ඕන විස්තර ටික දාලා ඒ art එක ඔයාට කරගන්න පුළුවන්. ඒ වගේම තද කොළ පාට තියෙන ප්‍රමාණය තමයි මෙන්න මේ පැත්තෙන් මේ හරිය තමයි ඔයා channel එකට link කරන Facebook Twitter ඒ වගේ දේවල් ඇතුළත් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේ layout එක edit කරලා හදාගන්න. ඉතින් ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා YouTube සම්බන්ධයෙන් ඉස්සරහට වීඩියෝ ගොඩක් කරන්න. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.